මුලසොන හොබවන ශ්‍රී ලංකා අමරපුර මහනිකායේ අඹගහපිටිය පාර්ශවයේ අනුනායක දුරේ හොබවන ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අතිපූජනීය අවසරයි කන්දෙගොඩ විමල ධම්මාභිධාන අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු වැඩ සිටින පූජනීය මහා සංඝරත්නයන් අවසරයි කාරුණික සිල්මෑණියන් වහන්සේ ප ဋ ාහන ධර්ම සභාවේ ගරු සභාපති ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු සෝභිත රාජකරුණා මෙතිතුමන් අභිධර්ම විශාරද විද්‍යාරත්න මෙතිතුමන් අභිධර්ම විශාරද මංගලේ දිරිසිංහ මෙතිතුමන් ඇතුළු මේ සහභාගී වන ධර්මාචාර්ය මණ්ඩලයේ පින්වත් පිරිස ඒ වගේම මේ වර්ෂයේ අභිධර්ම අධ්‍යයන කටයුතු සඳහා බලාපොරොත්තු වන පළමු වසර දෙවෙනි වසර තුන්වෙනි වසර යන පන්තිවලට සහභාගී වන ධර්මකාමී සදහවත් වාසනාවන්ත පින්නතුනි අද අපි මේ ආරම්භ කරන්නේ අභිධර්ම අධ්‍යයන කටයුතු වල දෙවෙනි වසර සහ තුන්වෙනි වසර අධ්‍යයන කටයුතු පළමුවෙනි වසරේ පන්ති ගිය මාසේ පෙබරවාරි මාසේ ආරම්භ කළා. විභාගයෙන් පසුව දැන් පින්නතුන්ට අවස්ථාව ලැබී තිබෙනවා ඊළඟ පන්තිවලට සහභාගී වෙන්න. ඒ අතර මෙහි මේ සහභාගී වන පින්නතුන් අභිධර්මාචාර්ය විභාගයේ දෙවෙනි වසර ඒ කියන්නේ ධම්මසංගණී ප්‍රකරණය ඒ වගේම තුන්වෙනි වසර විභංග ප්‍රකරණයත් ප ဋ ාහන ප්‍රකරණේ නිर्देश වාරයත් මේ වර්ෂයේ තුල පින්නතුන්ට ඉගෙන ගැනීමට අවස්ථාව තිබෙනවා. අභිධර්ම පිටකයේ වැදගත් ප්‍රකරණ 3 පිළිබඳව පින්නතුන්ට අවධානය යොමු කරන්නට අවස්ථාව ලැබී තිබෙනවා. මම පළමුවෙනි වසර ආරම්භ කරන දවසේ මතක් කළා. මේ පළමුවෙනි වසර කියන්නේ අභිධර්මයේ ඉගෙන ගන්න වසර නෙමෙයි. අභිධර්මයේ ඉගෙන ගැනීම සඳහා අවශ්‍ය කරන මූලික දැනුම මූලික අධ්‍යයන කටයුතු ආරම්භ කරන වසර කියලා.
ඒකෙන් අදහස් කළේ අභිධර්මාර්ථ සංග්‍රහය. අභිධර්මාර්ථ සංග්‍රහය අධ්‍යයනය කිරීම සත්ත ප්‍රකරණය අධ්‍යයනය සඳහා උපකාර වන ඊටාම වැදගත් ග්‍රන්ථයක්. අභිධර්මය කියන්නේ සත්ත ප්‍රකරණය ධම්මසංගණී විභංග ආදී මේ ප්‍රකරණ ග්‍රන්ථ එහෙම නැත්නම් ප්‍රකරණයන් අභිධර්ම ප්‍රකරණයන් අධ්‍යයනය කිරීම පරිපූර්ණ අභිධර්ම ඥානයක් ඇති කර ගැනීමට පුළුවන්කම ලැබෙනවා. පරිපූර්ණයි කියලා කිව්වහම මම එකෙන් අදහස් කළේ අපි භාවිතා කරන ථේරවාදී ත්‍රිපිටකයේ අභිධර්ම පිටකයට අයත් මේ ප්‍රකරණ 7 පිළිබඳව අවබෝධයක් ඇති කරගන්නට පුළුවන් කියන අදහස. පරිපූර්ණ අවබෝධයක් කිව්වහම මේක ඊටාම ගැඹුරුයි. ඒකේ සීමාවක් අපිට හිතා ගන්න බෑ. තථාගතයන් වහන්සේ පවා ඒ අවබෝධ කරගත්ත මේ ගැඹුරු ධර්මය දේශනා කොට තිබෙන්නේ ඊටාම සුළු වශයෙන්. ඒ අවබෝධ ඥානෙ ඊටාම විශාලයි ගැඹුරුයි. අභිධර්මයේ ඉගෙන ගන්න කෙනෙකුට වැටහෙනවා බුදුරජාණන් වහන්සේ කියන්නේ කොහොම කෙනෙක්ද කියලා. බුදුරජාණන් වහන්සේ පිළිබඳව අපිට යම් කිසි හඳුනා ගැනීමක් ඇති කරගන්න පුළුවන් නම් ඒ හඳුනා ගැනීම ඇති කරගන්න පුළුවන්කම තිබෙන්නේ අභිධර්මය අධ්‍යයනය කරපු කෙනෙකුට. අභිධර්මය අධ්‍යයනය කරනවා කියන්නේ සතර පරමාර්ථ පිළිබඳව තිබෙන ඊටාම ගැඹුරු ඒ වගේම අතිවිස්තර ගැඹුරු දර්ශනයක් පිළිබඳව ඇති කරගන්න අවබෝධය. බුදුරජාණන් වහන්සේගේ යථාබෝධය එතන තියෙන්නේ. එතන පැහැදිලි කරන්නේ සම්මුතියක් පිළිබඳව නෙමෙයි. පරමාර්ථ වශයෙන් තථාගතයන් වහන්සේ දේශනා කළ ඊටාම සාරවත් වූ අධ්‍යයනයක්. සාරවත් වූ ධර්මයක්. සාරවත් වූ දර්ශනයක්. පින්නතුනේ එවැනි වැදගත් විෂයක් ඉගෙනීම එය ලේසි පහසු දෙයක් නෙමෙයි. කෙනෙකුට ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ සඳහා විශාල කැපකිරීමක් තියෙන්න ඕනේ. ඒ කැපකිරීමත් එක්කලම ශ්‍රද්ධාවක් තියෙන්න ඕනේ. ඒ ශ්‍රද්ධාව තුළ තමයි අපට මේ ගමන යන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම ඒ සඳහා වීරියක් තියෙන්න ඕනේ. මේ දෙකම අභිධර්මයේ ඉගෙන ගන්න කෙනෙකුට තමන්ගේ සිත තමන්ගේ ආධ්‍යාත්මය තුල ක්‍රමයෙන් වැඩෙනවා. ශ්‍රද්ධාව විතරක් නෙමෙයි මේ ඉන්ද්‍රිය ධර්ම ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම ක්‍රමයෙන් වැඩෙනවා. එකෙන් අදහස් කරන්නේ මේ ධර්මයේ ඉගෙන ගන්න
පින්නතුන් තුල වැඩෙන්නේ ධර්ම මානසිකාරය. මේ ගැඹුරු ධර්මයේ එය නුවණින් හඳුනා ගන්නකොට ඒ ධර්මයේ තුලට බැසගත්තාම ඒ ධර්මයේ නුවණින් මෙනෙහි කරනකොට ඒ ධර්මයේ තුල ගැඹුරට යනකොට පින්නතුන්ට මහා පුදුම විදිහේ හැඟීමක් ඇති වෙන්න ඕනේ බුදුරජාණන් වහන්සේ පිළිබඳව. බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත ඊටාම ශ්‍රේෂ්ඨ ධර්මයක් අපි ඉගෙන ගන්නවා කියලා. ඒක අපිට කොච්චර වාසනාවන්ත අවස්ථාවක්ද. බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත ඊටාම ශ්‍රේෂ්ඨ ගම්භීර ධර්මයක් අපිට අධ්‍යයන සඳහා ඒ ධර්මයේ ස්පර්ශ කරන්නට අපිට අවස්ථාව ලැබුණා. ඒ අවස්ථාවෙන් අපි බුදුරජාණන් වහන්සේ නුවණින් තේරුම් ගන්නවා. බුදුරජාණන් වහන්සේ දකින්න පුළුවන්කම තිබෙන්නේ ධර්මයේ දැකීම තුලින් කියන මේ වචනය පින්නතුන් අහලා තිබෙනවා. යම් කෙනෙක් ධර්මයේ දකිනවා නම් එය බුදුරජාණන් වහන්සේ දකිනවා කියලා. එතකොට මේ කාරණේ තුල ලොකු අර්ථයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ කොහොමද අපි හඳුනගන්නේ? බුදුරජාණන් වහන්සේ හඳුනා ගන්නවා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අපි හඳුනා ගැනීම. පින්නතුනි, එවැනි ධර්මයක් ඉගෙන ගන්නකොට ඕනම කෙනෙකුට හිතේ ඇති වෙන්න ඕනේ අපිත් මේ ධර්මයේ දකින්න ඕනේ කියන අදහස. ඒ ධර්මයේ දකින්නවා කියන එකෙන් මම අදහස් කරන්නේ ප්‍රත්‍යක්ෂ නොවන ධර්මයේ ප්‍රත්‍යක්ෂ නොවන. ප්‍රත්‍යක්ෂ නොවන කියන්නේ විදර්ශනා නොවන. විදර්ශනාව තමයි මේ නාම රූප හේවත් ස්කන්ධ පංචකය පිළිබඳව අපිට ප්‍රත්‍යක්ෂ නොවනින් වැටහෙන්නේ. පින්නතුන් මේ ධර්මයේ ඉගෙන ගන්නකොට ධම්මසංගණී ආදී ප්‍රකරණයන් ඉගෙන ගන්නකොට ස්කන්ධ ධාතු ආයතන ආදී වශයෙන් බෙදමින් මේවා පින්නතුන් ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. අපි ස්කන්ධ පිළිබඳව සාකච්ඡා කරනවා. ඒ වගේම අපි ඒවා අහනවා. නමුත් අපිට ඒවා ගැන ගැඹුරු අවබෝධයක්, ගැඹුරු දැනුමක් ඇති කරගන්න පුළුවන්කම ලැබෙන්නේ ධම්මසංගණී ආදී ප්‍රකරණයන් අධ්‍යයනය කරනකොට. ඒ තුල කොහොමද මේ නාම රූප ධර්ම, එහෙම නැත්නම් මේ කියන චිත්තචෛතසික රූප මේවා බෙදමින් විග්‍රහ කරමින් මේ පැහැදිලි කරන්නේ අභිධර්මයේ තුල. ඒක පින්නතුන්ට එවැනි අවස්ථාවක් ලැබීම ඊටාම ශ්‍රේෂ්ඨ අවස්ථාවක්. ඒක මේ ජීවිතේ ලැබපු ලොකු භාග්‍යයක් හැටියට හිතන්න ඕනේ. හැමෝටම ලැබෙන දෙයක් නෙමෙයි. ධර්මයේ මගහැරලා කොච්චර දෙනෙක් ධර්මයේ මගහැරලා යනවද? ධර්මය ස්පර්ශ කරන්නේ නැතුව, ඒ ධර්මය අවබෝධ කරගන්නේ නැතුව ධර්මයේ කොච්චර මගහැරලා යනවද? ඒ ධර්මයේ ඉගෙන ගැනීමට අවස්ථාව තිබෙන, පහසුකම් තිබෙන, ඒ සඳහා අවස්ථාව ඇති කරගන්න පුළුවන්කම තියෙද්දී ඒක මගහැරලා යන අය කොච්චර ඉන්නවද? එහෙම බහුතරයක් පිරිස අතර පින්නතුන්ට ලැබුණා
ප ဋ ාණ ධර්ම සභාව ආශ්‍රය කරගෙන ධර්ම සභාව තුළ මේ වැදගත් ධර්ම අධ්‍යයනයට පෙළ ගැහෙන්න. ප ဋ ාණ ධර්ම සභාව කියන්නේ මීට වසර 64කට පමණ පෙර ආරම්භ කරපු මේ රටේ විශේෂයෙන් අභිධර්මයේ පිළිබඳව අධ්‍යයනය කිරීම සඳහා පිහිටවන ලද වැදගත් සංවිධානයක්. අපේ ගුරු දේවෝත්තම ආභිධම්මික වාගීශ්වර යාගොඩ ධර්මප්‍රභ මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ උන්වහන්සේ බුරුමයේ වැඩ ඉන්න කාලේ එහි ත්‍රිපිටකධාරී මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගේ ඇසුරෙන් මේ ධර්මයේ ඉගෙන ගන්නකොට එදා ඒ බුරුම රටේදී ඒ ත්‍රිපිටකධාරී මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේලා සිහිපත් කරලා තිබෙනවා අභිධර්මයේ පිළිබඳව ලංකාවේ දක්වන උනන්දුව අඩුයි. ඒ නිසා ඔබ වහන්සේ ලංකාවට ගියාට පස්සේ මේ අභිධර්මය, ප ဋ ාණය, ධම්මසංගණී විභංගාදී ප්‍රකරණ ධර්ම අභිධර්මය ඉගැන්වීම සඳහා ලංකාවේ යම්කිසි වැඩපිළිවෙලක් ඇති කරන්න කියලා. ඒ අදහසත් හිතේ තබාගෙන ලංකාවට ඇවිදින් උන්වහන්සේ එදා 1961 අවුරුද්දේ ප ဋ ාණ ධර්ම සභාව ආරම්භ කරලා තිබෙනවා. එදා මුල් කාලේ මේ ධර්ම සභාවට එකතු වෙච්ච ඒ ආරම්භක පිරිස ඊටාම ශක්තිමත්, ඒ වගේම ඊටාම වැදගත් ආරම්භයක් ඇති කළේ. ඒක ශ්‍රද්ධාවෙන් ඇති කරපු දෙයක්. ඕනෑම දෙයක් ශ්‍රද්ධාවෙන් අවංකව පිරිසිදු චේතනාවෙන් ඇති කළොත් එතන ධර්ම බලයක් පිහිටනවා. ඒ පිහිටන බලය තමයි දිගට ඒක ආරක්ෂා කරන්නේ. ඒ පිහිටන ධර්ම බලය තුල ඒ සංවිධානය ඒ ධර්ම බලය තුල පවත්වාගෙන යන්න පුළුවන්. ඒක ආරක්ෂා වෙනවා. එදා සිට මේ වර්තමානයේ දක්වා ඒ යුගවලදී ප ဋ ාණ ධර්ම සභාව ආරක්ෂා කරමින් සංවර්ධනය කරමින් ඒ වගේම මේ මහඟු දහම් සේවය දිගට පවත්වාගෙන යමින් විශාල පිරිසක් කැප වෙමින් කටයුතු කළා. මීට අවුරුදු 61කට පෙර මේ ධර්ම සභාව ආරම්භ කරන අවස්ථාවේ හිටපු ආරම්භක සමාජිකයෝ දැන් ඉන්නවනම් එක්කෙනෙක් දෙන්නෙක් තුන් දෙනෙක් වගේ සීමාවක් විතරයි. ඒ වගේම ඒ ආරම්භක පිරිසට සම්බන්ධ ඒ පවුල්වල අය, ඒ පරම්පරාවල අය මේ ධර්ම සභාවට අනුග්‍රහ දක්වමින් ඒ අයත් කටයුතු කරන අය ඉන්නවා. ඒ ආරම්භක පිරිස යම් කිසි බලාපොරොත්තුවකින් එදා මේ ධර්ම සභාව ආරම්භ කළා නම් ඒ බලාපොරොත්තුව අද දක්වා ජීවමානව මේ සභාව තුළ පවත්වගෙන යන්නට වර්තමානයේ තුල ප ဋ ාණ ධර්ම සභාවේ ගරු සභාපතිතුමා ප්‍රධාන නිලධාරී මණ්ඩලය කැපවෙමින් ඒ මූලික
පරමාර්ථය ශක්තිමත් කරමින් ඒ සඳහා ක්‍රියා කරනවා. අවුරුදු 64ක් යමක් පවතිනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. ඒක අපි දන්නවා බොහෝ සංවිධාන ඇති වෙනවා. ඒ ඇති වෙලා ඒ සංවිධාන ක්‍රියාත්මක කරනවා. සමහර වෙලාවට ඒවා ඒ ඇති වුණ වේගයෙන්ම නැති වෙලා යනවා. එහෙම සංවිධාන ශාසනය තුලත් ශාසනයෙන් බැහැරවත් තිබෙනවා. ඒවා අපිට දකින්න පුළුවන්. මම හැම වෙලාවකම ප ဋ ාහන ධර්ම සභාවට මම නිතර සිහිපත් කරන්නේ නිතරම මම පැහැදිලි කරන දෙයක් තමයි ප ဋ ාහන ධර්ම සභාව මේ රටේ දීර්ඝ කාලයක් පැවතිය යුතු දෙයක්, ආරක්ෂා විය යුතු දෙයක්. ඇයි මම එහෙම කියන්නේ? ප ဋ ාහන ධර්ම සභාව තුල ධර්මයේ පිළිබඳව විශ්වාසවන්තව කටයුතු කරන්නට බෞද්ධ ලෝකයට මේ ධර්ම සභාව පිළිබඳව ලොකු විශ්වාසයක් තියෙන්න ඕනේ. මේ වර්තමාන කාලේ විශේෂයෙන් අපිට පේනවා දේශකයෝ බොහොමයක් ඉන්නවා. ධර්ම දේශකයෝ ඉන්නවා. ඊළඟට දහම් පන්ති පවත්වන අය ඉන්නවා. ධර්ම සාකච්ඡා කරන අය ඉන්නවා. ගිහි පැවිදි විවිධ අය දේශන පවත්වනවා. එතකොට ඒ පවත්වන දේශන මම විස්තර කරන්න ඕනේ නැහැ. වර්තමාන කාලේ සමහර වෙලාවට ඒව ගැන විශ්වාසය පවත්ව ගන්න අමාරුයි. ඒකට හේතුව තමයි අද ධර්මයේ පිළිබඳව විවිධ මත ඇති කරලා ඒ ධර්මය අවලංගු වෙන විදිහේ කටයුතු සිද්ධ කරනවා. විවේචන කරනවා. ඒ ධර්මයේ පිළිබඳව හරිහැටි අවබෝධයක් නැති අය ඉන්නවා. ඒ වගේම ඒ ධර්මයට තමන්ගේ පුජ්‍යලික අදහස් එකතු කරලා කියනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ විකෘති කරලා කියනවා. පාලි භාෂාව නොදන්න අය, දන්න අයත් ඒවා පිළිබඳව වෙනත් මත ඉදිරිපත් කරනවා. විවිධ නිරුක්තියවට ඉදිරිපත් කරනවා. ඒ නිසා මේක අවුලෙන් අවුලට ගිය දෙයක් බවට වර්තමාන කාලේ මේ ලංකාවේ විශේෂයෙන් ඒක ක්‍රියාත්මක වෙනවා. සමහර අය කියනවා මේ තියෙන ත්‍රිපිටකේ වැරදි කියනවා. නියම ත්‍රිපිටකේ මෙහෙ නෙමෙයි කියනවා. එතකොට මේ විදිහේ විවිධ මත ඇති කරවමින් මොකද්ද මේ කරන්නේ? මෙච්චර කාලයක් සියවස් කාලයක් අපේ පරම්පරාවෙන් පරම්පරාවට අපි රැකගෙන ආරක්ෂා කරගෙන ආපු මේ නිර්මල තේරවාදී ධර්මයේ පිළිබඳව විවිධ මත ඇති කරලා මේ ධර්මය අවලංගු කිරීම සඳහා උත්සාහ කරනවා. එතකොට මේ රටේ ධර්මයක් අහන, ධර්මයක් ඉගෙන ගන්න කෙනෙකුට අපේ රටේ වේවා ලෝකේ ඕනෑම රටක වේවා ධර්මයක් ඉගෙන ගන්න කෙනෙකුට සැකයක් නැතුව ඒ ධර්මයේ ඉගෙන ගන්න, ධර්මයේ අහන්න අවස්ථාව තියෙන්න ඕන. ප ဋ ාහන ධර්ම සභාවෙන් සිදු කරන දහම් පන්තියක්, දේශනයක්, සම්මන්ත්‍රණයක් මේවා පිළිබඳව විශේෂයෙන් මේ බෞද්ධ ලෝකයට සැකයක් නැතුව ප ဋ ාහන ධර්ම සභාව කියන්නේ මෙහෙම ආයතනයක්. ඒ ආයතනය තුල ක්‍රියාත්මක වෙන්නේ මෙහෙමද? ඒකට සැකයක් නැතුව මේ ධර්මයේ ඉගෙන ගන්නට ප ဋ ාහන ධර්ම සභාවට
පැමිණෙන අහන මේ හැම කෙනෙකුටම අවස්ථාව තිබෙනවා. ඒක වැදගත් දෙයක්. ඒක ආරක්ෂා කරගන්නට ඕනේ. ඒ නිසා මම හැම වෙලාවකම ධර්මාචාර්ය මණ්ඩලයට උපදෙස් දෙන්නේ ඒ උගන්වන ධර්මය දුවට ඒවා අධ්‍යයනය කරලා ඒවා තාම නිවැරදි ආකාරයට ධර්මයේ හැටියට මතු කරන්නට ඕනේ. ඒ ධර්මයේ තුල කිසිදු අධර්ම කරුණක්, පෞද්ගලික මතයක්, එහෙම නැත්නම් විවිධ අදහස් එකට එකතු කරන්න එපා කියලා. එහෙම දෙයක් කියනවා නම් ඒක කියන්න පුළුවන් මේ මගේ අදහසක් හැටියට මම මෙහෙම මට කියන්න පුළුවන් කියලා. ඒක පුජ්‍යලික අදහසක් වෙනවා. තමන්ගේ පුජ්‍යලික අදහස් බුදුරජාණන් වහන්සේගේ අදහස් හැටියට පැහැදිලි කරන්නේ නැහැ. එහෙම කළොත් වැරදි. නිසා මම හැම වෙලාවකම මේ අපේ ධර්මාචාර්ය මණ්ඩලයට පැහැදිලි කරනවා මේ සත්‍ය ධර්මය ඒ විදිහටම අපි ලෝකෙට දෙන්න ඕනේ. ධර්මයේ උගන්වනකොට සත්‍ය ධර්මය අපි ඒ විදිහටම ලෝකෙට උගන්වන්න ඕනේ. ඒ නිසායි ප ဋ ාහන ධර්ම සභාව නොනැසි අති දීර්ඝ කාලයක් පවත්වන්නට ඕනේ සැකයකින් තොරව මේ ලෝකයට ධර්මයේ දෙන්න. අනිත් එක තමයි අපි උත්සාහවත් වෙන්න ඕනේ අභිධර්මයේ පිළිබඳව අධ්‍යයනය කරන කෙනෙකුට ඒ අභිධර්ම අධ්‍යයනයේ මූලිකත්වය අභිධර්මය කිව්වහම ඒ අභිධර්මයේ මූලස්ථානය එහෙම නැත්නම් ඒ අභිධර්මයේ පිළිබඳව කියන හිතන ඉගෙන ගන්න කෙනෙකුට ප ဋ ාහන ධර්ම සභාව තුළ ඊට අවශ්‍ය කරන පොතපත ඊට අවශ්‍ය කරන පහසුකම් ඇති කරවන්න. ප ဋ ාහන ධර්ම සභාවට මම සිහිපත් කරලා තියෙනවා අපි විසින් කළ යුතු කාර්යයන් මොනවද කියලා. ඒ සඳහා තිබෙන පැරණි පොත්පත් නැවත මුද්‍රණය කරලා නැවත අපි ඒ වැදගත් ධර්ම ග්‍රන්ථ බෞද්ධ ලෝකයට දෙන්නට ඕනේ. ඒ වගේම තමයි අභිධර්ම පුස්තකාලය ඇති කිරීම සඳහා දැනට කුඩාවට පවත්වාගෙන යන අභිධර්ම පුස්තකාලය පුළුල් කරන්නට මම මතක් කරලා තිබෙනවා. අභිධර්ම පිටකයට අයත් තේරවාදී ඕනෑම අභිධර්ම පුස්තකයක් ප ဋ ාහන ධර්ම සභාවෙන් ලබා ගන්න පුළුවන් විදිහට පුළුල් කරන්නට ඕනේ. ඒ වගේම පැරණි පොතපත තියෙනවා. පැරණි මහා තෙරුන් වහන්සේලා විසින් රචනා කරන ලද ඒ වගේම විවිධ සන්න ආදිය පැරණි පොතපත තියෙනවා. ඒවා නැවත මුද්‍රණය කරලා ඒවා නැවත අපි භාවිතාවට අරගන්නට ඕනේ. අපි කොහොමද මේ ධර්මය ලෝකයට තව තවත් එලිපෙහෙලි කරන්නේ? විශේෂයෙන් අපි මේ කටයුතු සිද්ධ කරන්නේ තථාගත බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මය මේ ලෝකයේ පැවැත්වීම සඳහා. පිරිසිදු අදහසකින් අපි මේ සියල්ල පවත්වාගෙන යනවා. ඒ සඳහා ගරු සභාපතිතුමා ප්‍රධාන නිලධාරී මණ්ඩලය ධර්මාචාර්ය මණ්ඩලය මේ සිදු කරන කටයුතු පිළිබඳව අපි හැම දෙනාගේම ප්‍රශංසාව ධර්ම සභාවට තිබෙන්නට ඕනේ. මෙවර මේ අධ්‍යයනයේ කටයුතු කිරීම සඳහා මම ධර්ම සභාවට මතක් කළා අපි පළවෙනි වසර දෙවෙනි වසර තුන්වෙනි වසර සඳහා වෙනම පන්ති කාමර 3ක් ඉදි කරමු කියලා. ඒ ඉදි කිරීම සඳහා අපි කාර්යාලය පවත්වාගෙන යන ගොඩනැගිල්ල ඒ වගේම උඩ එහා සංඝාවාසයේ පවතින ගොඩනැගිල්ලට උඩින් තිබෙන ඒ කොන්ක්‍රීට් තට්ටුව මත පන්ති කාමර 3ක් ඉදි කිරීම සඳහා ක්‍රියා කළා. එහි කටයුතු අවසාන අධියරට ඇවිත් තිබෙනවා. ඒ සඳහා බොහෝ දෙනෙක්
ඒකට උපකාර වුණා, සහයෝගී දුන්නා. ඒ ධර්ම සභාවේ දහම් පන්ති 3 ඉදි කරන්න. ඒක වැදගත් දෙයක්. පිට පළමු වසර, දෙවෙනි වසර, තුන්වෙනි වසර සඳහා ඒ අධ්‍යයන කටයුතු පවත්වාගෙන යන්න පහසුකම්ෙන් තාම පහසුවෙන් ඒ කටයුතු සිද්ධ කිරීම සඳහායි මම එහෙම යෝජනා කළේ. ඒකේ කටයුතු අවසන් වෙන්න මම හිතනවා අවසාන අධ්‍යයනයේ තියෙන්නේ. එය අපිට පුළුවන් මේ වර්ෂයේ මේ අධ්‍යයන කටයුතු ඒ නව දහම් පන්ති කාමරවල පවත්වන්න. විශේෂයෙන් මම ආශිර්වාද කරනවා ඒ සඳහා සහයෝගී දුන්න හැම දෙනාටම. ප ဋ ාහන ධර්ම සභාවේ දහම් පන්තිවල අධ්‍යයනය කරන අය, ඒ වගේම සෙනසුරාදා පවත්වන භාවනා වැඩසටහන් වලට සම්බන්ධව කටයුතු කරන අය, ඒ වගේම පොහොයදා කටයුතු සීල සමාදාන ආදියට සම්බන්ධ වෙන පිරිස, ඒ හැමෝම මේ සඳහා උපකාර කරලා තියෙනවා. ඒ වගේම ප ဋ ාහන ධර්ම සභාවේ මේ මහත් ශාසනික මෙහෙවර අගය කරමින් අපට ඇමරිකාවේ නිවන් මඟ සංවිධානය ඒ සඳහා බොහෝ පරිත්‍යාගයන් සිදු කළා. ඒ පිළිබඳවත් මගේ බලවත් ආශිර්වාදය ඒ ඇමරිකාවේ නිවන් මඟ සංවිධානයේ වෙත යොමු කරන්නට ඕනේ. ඒ විතරක් නෙමෙයි, මේ වර්ෂයේ දහම් පන්ති සඳහා අවශ්‍ය කරන මේ ඩිජිටල් තාක්ෂණය භාවිතා කරමින් ක්‍රියාත්මක කරන්නට පුළුවන් බෝඩ් 3ක් ඒ අය ඇමරිකාවේ දහම් මඟ සංවිධානයේ මගින් පිරිස, සදැහැති පිරිස ප ဋ ාහන ධර්ම සභාවට පරිත්‍යාග කරලා තියෙනවා. එතකොට මේ වර්ෂයේ දහම් පන්තිවල ඉගෙනීම් කටයුතු එවැනි තාක්ෂණික මෙවලන් භාවිතා කරමින් පැහැදිලි අධ්‍යයනයක් අපිට කරන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් ඒ පිළිබඳව අපි විශේෂයෙන් මේ පිරිසට අපේ පුණ්‍යානුමෝදනාව කරන්න ඕනේ. ඊළඟට අලුත් පන්ති ආරම්භ කළාම අපිට පිරිසට පුටු මදි වුණා, අපිට පුටු අවශ්‍ය වුණා. ඒ සඳහා ඒ පුටු 75ක් අපේ පළමුවෙනි වසරේ දහම් ගිය අවුරුද්දේ ධර්මයේ ඉගෙන ගන්නට ආපු සුරේකා මැතිණිය එතුමිය මේ දහම් පන්ති මේ අවුරුද්දේ කටයුතු සඳහා පුටු 75ක් එතුමිය ලබා දෙමින් මේ දහම් පන්ති වල පරිහරණය සඳහා පිරිසට එය සකස් කරලා තියෙනවා. එවැනි උපකාරයන් තුල මම හිතනවා ප ဋ ාහන ධර්ම සභාවේ මේ ගමන් මඟ තවත් ශක්තිමත්ව අපිට ඉදිරියට අරගෙන යන්න පුළුවන්. ප ဋ ාහන ධර්ම සභාව කියන්නේ මගේ පෞද්ගලික ආයතනයක් නෙමෙයි. ඒ වගේම ප ဋ ාහන ධර්ම සභාව කියන්නේ ගරු සභාපතිතුමා ඇතුළු නිලධාරී මණ්ඩලයේ පෞද්ගලික ආයතනයක් නෙමෙයි. ප ဋ ාහන ධර්ම සභාව කියන්නේ මුළු බෞද්ධ ලෝකයටම පොදු, විශේෂයෙන් අභිධර්මය ඉගෙන ගන්න පින්වතුන්ට තිබෙන එකම කියන්න බෑ තව ආයතන තිබෙනවා. ඒ තවත් ආයතන අතර පැරණි, ඒ වගේම ඊටාම ශ්‍රද්ධාවෙන් ආරම්භ කරලා පවත්වාගෙන යන තවත් ආයතනයක්. ඒ නිසා මම හිතනවා යම්තාක් මේ ලංකාවේ බුද්ධ ශාසනය පවතීද ඒ තාක්කල් මේ ප ဋ ාහන ධර්ම සභාව පවතිවා කියන අදිෂ්ඨානය තමයි මා තුළ තියෙන්නේ. අපවත් වී වදාළ අපේ ගුරු දේවෝත්තම නායක හාමුදුරුවන් වහන්සේ ආරම්භ කරපු මේ ධර්ම සභාව අපි ඊටාම කැපවීමෙන්, ඊටාම අවංකව නිස්සරණ අධ්‍යාසයෙන් අපි මේ පවත්වාගෙන යනවා. විශේෂයෙන්
ඒ පවත්වාගෙන යෑමේදී මම නිතරම ප ဋ ාණ ධර්ම සභාවට අනුශාසනා කරනවා අපි කොහොමද අපි මොන විදිහේ රාමුවක් තුලද අපි මේක පවත්වාගෙන යන්න ඕනේ කියලා. මම කිසිසේත්ම කැමති වෙන්නේ නැහැ මේක පාරට හොගාලා විවිධ මේ නිකන් එක එක දහම් රැලි ඇති කරවන්න. මම දකිනවා මේ වර්තමාන කාලේ විවිධ දහම් රැලි ඇති වෙලා තියෙනවා. ඒ වගේ දේවල් කොච්චර කාලයක් ලෝකේ පවතීද කියලා මට සැක සහිතයි. එහෙම නැතුව අපි මේක ආందోලනයක් ඇති කරන්නේ නැතුව මේක විවිධ රැල්ලක් ගොඩනගන්න නැතුව අපි මේක ශක්තිමත් ගහක් ශක්තිමත් වෘක්ෂයක් බවට පත් කරමින් මේ සභාව ආරක්ෂා කර ගැනීම සඳහා කටයුතු කරන්න ඕනේ. ඇයි අපි එහෙම ආරක්ෂා කරන්නේ? ත්‍රිපිටක ධර්මයේ ආරක්ෂාව ප ဋ ාණ ධර්ම සභාව තුල අපිට ඇති කරන්න පුළුවන්කම තිබෙනවා. අපිට තව ගොඩාක් දේවල් කරන්න ඕනේ. ගොඩාක් කටයුතු තියෙනවා කරන්න. ඒ සඳහා අපිට මේ ධර්මයේ ඉගෙන ගන්න පිරිස ඊටාම වැදගත්. සම්මේසා විශාල පිරිසක් අභිධර්මයේ ඉගෙනගෙන ඒ අභිධර්මයේ මේ රටේ බොහෝ තැන්වලට බෙදලා දෙන්න පුළුවන්. මම ඉස්සරත් ආරම්භයේ ඉඳලා හැමදාම කියන දෙයක් තමයි පිරිස ධර්මයේ ඉගෙන ගන්න. ධර්මයේ ඉගෙනගෙන විශේෂයෙන් අභිධර්මාචාර්ය මේ වසර 3 සම්පූර්ණ කරන්න. ඒ වසර 3 සම්පූර්ණ කරලා පින්නතුන් ඒ පළාත්වල පින්නතුන්ලගේ ගම් පළාත්වල දහම් පන්ති ආරම්භ කරලා ඒ පළාත්වල ධර්මය උගන්වන්න. එහෙම පවත්වාගෙන යන බොහෝ දෙනෙක් දැනුත් ඉන්නවා. දැනුත් මාතර ප්‍රදේශයේ ඒ වගේම නුවර, කෑගල්ල, කුරුණෑගල වගේ ප්‍රදේශවල මේ ධර්මය උගන්වන පිරිස ඉන්නවා. ප ဋ ාණ ධර්ම සභාව තුළ ඉගෙනගෙන ඒ ප්‍රදේශවල ධර්මයේ උගන්වනවා. අපිට පුළුවන් මේ විදිහේ දෙයක් මේ රටේ ඇති කරන්න. නිවැරදි ධර්මයේ ප ဋ ාණ ධර්ම සභාවෙන් ඉගෙනගත්ත පිරිසක් වුණාම බය නැතුව කෙනෙකුට විශ්වාසවන්තව ධර්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා ප ဋ ාණ ධර්ම සභාවේ මැදිහත් වීම ඒ සඳහා අනුග්‍රහය ලබා දෙමින් ඒ පළාත්වල මේ ධර්මයේ උගන්වන වැඩපිළිවෙල අපි ඇති කරන්නට ඕනේ. ඒ ඇති කරලා තියෙන වැඩපිළිවෙල ශක්තිමත් කරන්න ඕනේ. ඒක පුළුල් කරන්න ඕනේ. නිසා ලොකු වගකීමක් මේ පින්නතුන්ට තිබෙනවා. නිසා පින්නතුන් ඒ සඳහා උනන්දු වෙන්න ඕනේ. මහ විශාල පිරිසකට නෙමෙයි 3 දෙනෙකුට දෙන්නෙකුට එක්කෙනෙකුට කියලා දුන්නත් ඒ තුල ලොකු වටිනාකමක් තියෙනවා. ඒ නිසා අද මේ සහභාගී වන පින්නතුන් මම දකිනවා පින්නතුන් ලොකු භාග්‍යයක් නිසයි මේ ධර්මයේ ඉගෙන ගන්න පෙළඹුණේ. එවැනි හිතක් ඇති වුණේ. ඒ සඳහා අපේ ආශිර්වාදය පළ කරමින් විශේෂයෙන් මේ අවස්ථාවට වැඩමවා වදාළ අපේ අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ තුන්වහන්සේ අද මේ මූලාසනයේට වැඩම කළාට උන්වහන්සේ ප ဋ ාණ ධර්ම සභාවේම ස්වාමීන් වහන්සේ නමක් හා සමානයි. අපිට නිතරම මේ කටයුතු වලට උන්වහන්සේ අවවාද අනුශාසනා මඟ පෙන්වීම පමණක් නෙමේ ධර්ම සභාවට සතියකට කීප සැරයක් වැඩමවලා උන්වහන්සේගේ අනුග්‍රහය ආශිර්වාදේ මඟ පෙන්වීම අපිට ලබා දෙනවා. අද මේ අවස්ථාවට වැඩම කරලා මූලාසනයේ පිළි අරගෙන මේ අවස්ථාව සූභා සම්පන්න කිරීම පිළිබඳව අතිපූජනීය ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ අඹගහපිටි පාර්ශවයේ අනුනායක ධුරේ හොබවන ජේෂ්ඨ මහාචාර්ය අතිපූජනීය කන්දෙගොඩ විමල ධම්මාභිධාන අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ අපි ඊටම ගෞරවයෙන් පාද නමස්කාර පෙරටු පිළිගන්නවා. ඒ වගේම අපේ ස්වාමින් වහන්සේලා දෙනම සිල්මෑණියන් වහන්සේ මේ ඒ වගේම
ගරු සභාපතිතුමා ප්‍රධාන මේ සියලු දෙනාටම ආශිර්වාද කරමින් ධර්මඥානය භාවනා ඥානය උපදවාගෙන යම් දවසක ලෞතර නිර්වාණ ශාන්තිය සාක්ෂාත් කරගන්නට අපිට මේ උතුම් ධර්ම මානසිකාරයේ හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ප ဋ ාහන ධර්ම සභාවේ ආරම්භක මූලික අපේ ගුරු දේවෝත්තම අභිධම්මික වාගීශ්වර යාගොඩ ධර්මපුර මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ ආරම්භක මූලික කාරක දායක සෑම දිනාටම ගෞරවයෙන් සිහිපත් කරමින් පින් දෙමින් සියලු දෙනාටම මේ කුසල් ලෝතුරා නිවන් පිණිස වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මගේ අනුශාසනාව අවසන් කරනවා. තුනුරුවන් පිටයි.